ආයුබෝවන්. එක්කෙනෙක් ඇවිල්ලා ක්වෙස්චන් එකක් අහලා තිබුණා Microsoft Team ගැන කතා කරනකොට මෙහෙම ස්ටුඩන්ට්ස් ඇඩ් කරන්න බෑනේ ඊමේල් එක ටයිප් කරාට ඇඩ් කරන්න බෑ කියලා. අපි Microsoft Team එකක් ඇවිල්ලා හෑන්ඩල් කරන එක පොඩ්ඩක් අමාරු තමයි. නමුත් Microsoft Team එකේ වුණත් ඇවිල්ලා ඔයාලට ඊමේල්ස් IDs තිබුණා නම් එයාලම මීටින් එකකට නැත්නම් ක්ලාස් රූම් එකට ඇවිල්ලා කැඳවගෙන එයාලට මොනවා හරි සබ්ජෙක්ට් එකක් කරන්න පුළුවන්. live එයාලව ගන්න පුළුවන්. අපි අද බලමු කොහොමද Microsoft Team එකේ එහෙම එයාලා already group එකේ නැතුව email IDs මාර්ගෙන් එයාලව කැඳවගෙන අපි subject එකක් live කරන්න කියලා. Let's go and see that one. දැන් ඔයාලගේ ක්ලාසස් මෙතන ලෝඩ් වෙලා තියෙනවා. දැන් ඔයාලගේ ක්ලාසස් වලට එකේ ක්ලාසස් වලට ගියන් පස්සේ මෙතන බලන්න මෙතන මොන ක්ලාස් එකකින්ද ඔයාලා ඇවිල්ලා දැන් කන්ඩක්ට් කරන්න යන්නේ ඔයාලගේ ලෙසන් එක කියලා ඔයාලට තෝරගන්න easy method එකක් තියෙනවා. මේ බලන වම් පැත්තට ගිහිල්ලා බලන calendar කියලා option එකක් තියෙනවා. දැන් මේ calendar කියන option එක ඇවිල්ලා click කරාම මොකක්ද වෙන්නේ කියලා බලන්න. මෙතනින් ඔයාලා ඇවිල්ලා දැන් හිතමු මොනවා හරි වෙලාවක ඔයාලගේ ක්ලාස්රූම් එකක් පටන් ගන්න යනවා කියලා. මෙතන අපි ක්ලික් කරලා ඔන්න ක්ලාස්රූම් එක පටන් ගන්න යන්නේ. මෙතන තමයි ඔයාලගේ ඩීටේල් එක දාන්න යන්නේ. grade 11 science හරිද? අපි ටයිප් කරනවා මේ classroom. මෙතන add required attendees කියලා එකක් තියෙනවා නේද? එතන තමයි අපි emails දාන්නේ. For example, අපි දාන email එක දැන් type කරන්න පටන් ගමු. මෙතන අපි ඇවිල්ලා email IDs ඇවිල්ලා type කරාම මෙතන බලන්න no result found, check spelling and try again කියලා එනවා. පොඩ්ඩක් වෙලාවක් දුන්නාම අර invite කියන option එක ඇවිල්ලා avail වෙනවා. ඒ නිසා පොඩ්ඩක් වෙලාව බලාගෙන ඉන්න. හරි. දැන් තව ඊමේල් එකක් අපි ඇඩ් කරලා බලමු. මෙතන ඔන්න තව ඊමේල් එකක් මම ඇඩ් කරන්නම්. delberan@gmail.com පොඩ්ඩක් වෙලාවක් බලන්ගමු. yes, invited. අපි දෙන්නෙක්ව දැන් invite කරනවා. කවද්ද දිනේ 23 ඔක්තෝබර් 9 ඉඳලා 23 ඔක්තෝබර් 10 වෙනකන් අපි 1 hour class එකක් වෙන්න යන්නේ මේක. all day ද නෑ. මේක ඇවිල්ලා ඔයාලා does not repeat the every week මෙහෙම දෙයක් කරන්න යනවාද කියලා classroom එකේ daily ද weekly ද monthly ද yearly ද නැත්නම් කවද්ද කියලා ඔයාලා දාගන්න පුළුවන්. custom එකට ආවම පස්සේ බලන්න ඔයාලට ඕන වෙලාව දාගන්න පුළුවන්. හරි. දැන් ඔක්කොම කරෙන් පස්සේ අර add channel එකෙන් ගිහිල්ලා මොන class එකකටද මේ meeting එක කරන්න යන්න කියලා grade 11 science එක අපි අවිල්ලා choose කරා general එකක්. ඔන්න එච්චරයි කරන්න තියෙන්නේ. send කියලා detail එක click කරාම ඔන්න ගියා request එක. wait a moment. දැන් ඇවිල්ලා ඔයාලා ඇවිල්ලා meeting එකට අර send option එක send කරෙන් පස්සේ මෙතන එකපාරක් ඇවිල්ලා මේ meeting එකේ ඇවිල්ලා edit occurrence එකක් කරගන්න. edit occurrence කියලා කියන්නේ මෙතන meeting option එකට ගිහිල්ලා ensure කරගන්න ඔය meeting option එකේ ඇවිල්ලා ඕන කෙනෙකුට එන්න පුළුවන් කියලා enable කරලා තියෙනවද කියලා everyone කියලා දාගන්න. ඒක everyone කියලා දාගෙන මෙතන ඇවිල්ලා save කරගන්න. save කරගත්තෙන් පස්සේ බලන්න මේක done වුණා. දැන් අපි ගිහිල්ලා බලමු email එක ඇවිල්ලා තියෙනවද කියලා. yes, මේ email එක ඇවිල්ලා මේ click here to join meeting කියන එක click කරාම මෙතන meeting එක ඇවිල්ලා on වෙනවා. join now එච්චරයි කරන්න තියෙන්නේ. ඔයාගේ නම ලියන්න ඕනේ මෙතන. හිතමු ඔයා ඇවිල්ලා මාටින් කියලා නම කියලා මාටින් join වෙනවා. දැන් wow ඇවිල්ලා join වෙලා ඉන්නේ. දැන් connect වෙනවද මාටින්? join වෙලා ඉන්නේ. see right. කොහොමද ඇවිල්ලා without even ඔයා classroom එකේ ඉන්නේ නැතුව වුණත් ඇවිල්ලා කාව හරි මෙල්ලා invite කරගෙන ඔයාලා ඇවිල්ලා class එකට join වෙන්න පුළුවන්. as a summary අපි ආයමත් බලමු මොකද්ද අපි කරේ කියලා. මෙතන ඇවිල්ලා calendar එකට ගියා. calendar එකට ගිහිල්ලා අපි මෙතන appointment එකක් හදාගත්තා. appointment එකට මොන හරි නමක් දාලා මෙතන ඇවිල්ලා emails හැදුවා විතරයි. emails ඇවිල්ලා හැදුවෙන් පස්සේ මොකද්ද කරේ? හරි.
ඊමේල්ස් හැදුවෙන් පස්සේ ඒ ඊමේල් එක ඉන්වයිට් කරා. දැන් send කියලා බටන් එක ඇවිල්ලා ක්ලික් කරෙන් පස්සේ මෙතන ඇවිල්ලා ආයෙමත් ඇවිල්ලා අපි edit කරලා අතන මොකද්ද කරේ? අර මීටිං ඔප්ෂන් එකේ ගිහිල්ලා මීටිං එකට කවුරුණත් ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන් කියන අර ඔප්ෂන් එක ඇවිල්ලා enable කරගත්තා. මෙතන ඇවිල්ලා everyone කියලා දාගත්තා. ඊට පස්සේ මොනවද කරේ? That's it. මෙතන save කරා විතරයි. අර තැනත් ඇවිල්ලා අර invitation එක හම්බුනෙන් පස්සේ ඔයාලා මෙතනින් ඔයාගේ team එකකින් join වෙන්නකොට එයාලගේ පැත්තෙන් ඇවිල්ලා join වෙන්න පුළුවන්. voilà. දැන් අපි දැනගත්ත කොහොමද meeting එකට Microsoft 365 නැත්නම් Microsoft team එකකින් ඇවිල්ලා අපි කාව හරි invite කරලා මොනවා හරි lesson එකක් පවත්වන්න කියලා. අනිත් දේවල් අපි කොහොමද screen එක share කරන්නේ? ඒ වගේ දේවල් ඇවිල්ලා අපි කලිනුත් බැලුවා නැද්ද? එහෙමනම් definitely ඔයාලා ඇවිල්ලා මේකෙන් උපරිම ප්‍රයෝජන ගන්න. Bye bye. And if you all haven't subscribed yet, මෙන්න මෙතන එනවා. මේකට click එකක් දාලා subscribe කරන්න. Bye bye. Take care of yourself. ආයෙමත් මේ වගේම වීඩියෝ එකත් එක්ක අපි හම්බ වෙමු.